මගේ ප්‍රේමන්ත අමේ තාත්තේ පුතේදුවේ දෙවියන් වහන්සේගේ වචනය රැගෙන මෝසෙස් ෆරාව ගාවට එනවා. ඇවිත් කියන්නේ පුංචි දෙයක් මගේ ජනතාවට මංගල්‍යයක් කරන්නට කාන්තාරයට යන්නට අවසර දෙන්න කියන එක විතරයි. නමුත් මෝසෙස් කියපු ඒ දෙයත් සමග ෆරාව එකඟ වෙන්නේ නැහැ. ඒ වෙනුවට දැඩි ක්‍රියාමාර්ග ගත්ත බව මං ඔබට ඊය කියා දුන්නා. ඊට පස්සේ මොකද වුනේ? ෆරාවෝගේ මේ මුරණ්ඩුකම නිසා ඉහලින් ලැබිච්ච දෙවියන් වහන්සේගේ වචනය පිළිගන්නට ෆරාවෝගේ සිත වෙනස් නොවෙච්ච නිසා ඒ වචනය දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම ෆරාවෝ ප්‍රතික්ෂේප කළ නිසා වසංගත 10ක් ඊජිප්තු දේශයට පැමිණි බව මේ නික්ම යාම සිද්ධිය තුළ අපි දකිනවා. නික්ම යාම පොතේ 7, 8, 9, 10 පරිච්ඡේද කියවන්න. වසංගත 9ක් පිළිබඳ කතන්දරය සිද්ධිය අපිට පැහැදිලිවම ලියවිලා තියෙන ආකාරය දකින්නට පුළුවන්. 10 commandments කියන චිත්‍රපටියේ මෙය ඉතා ලස්සනට පැහැදිලිව පෙන්නනවා කොහොමද මේ වසංගත 9 ඊජිප්තු දේශය යට කරගත්තේ කියලා. හේතුව මේ විනාශය ඊජිප්තුට එන්නට හේතුව මේ මිනිසුන්ට වද දෙන මිනිසුන්ට දරුණු ලෙස පීඩාවට පත්වෙච්ච මේ කරුණු කාරණා ඊජිප්තුවට ඇති වෙන්නට හේතුව රජතුමාගේ මුරණ්ඩුකමයි ෆරාවගේ වෙනස් නොවුණු ඒ සිතයි. අපිත් ගොඩක් වෙලාවට හරි මුරණ්ඩුයි. දෙවියන් වහන්සේගේ වචනය අපි දන්නවා. ඒ වචනය අපිට දැනෙනවා. ඒ වචනය අපිට ඇහෙනවා. උන් වහන්සේගේ මඟ පෙන්වීම අපේ පෞල් ජීවිත තුල අපිට ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි අපි දකිනවා. අපේ හෘද සාක්ෂි අපිට කතා කරනවා. හරි දේ මොකද්ද? වැරදි දේ මොකද්ද? කළ යුතු දේ මොකද්ද? නොකළ යුතු දේ මොකද්ද කියලා. එහෙම දැනিলাත්, එහෙම ඇහිලත් අපි වෙනස් වෙන්නට කැමති නෑ. සිත වෙනස් කර ගන්නට කැමති නෑ. හරිම මුරණ්ඩු ක්‍රියා පිළිවෙතක් අනුගමනය කරනවා. මේ තීරණය ගත්තේ මම, මේ විදිහටයි වැඩේ වෙන්නට ඕන, ඒ විදිහටයි අපි කටයුතු කරන්නේ. තීරණය වෙනස් කිරීම, පොඩ්ඩක් නැමීම, එහෙම නැත්නම් සිත වෙනස් කර ගැනීම අපි හිතන්නේ බාල්දු වීමක් හැටියටයි, සෙකන් වීමක් හැටියටයි. ඒකෙන් සිදුවන්නේ විනාශය විතරයි. ඒකෙන් සිදුවන්නේ පීඩාව විතරයි. සමහර වෙලාවට මගේ මුරණ්ඩු තීරණ නිසා, මගේ මුරණ්ඩු ගති පැවතුම් නිසා, මට වෙනස් කරගන්නට බැරි මගේ ක්‍රියා කලාපය නිසා ඒකෙන් පීඩා විඳින්නේ මං විතරක් නෙමෙයි, පවුලම. ස්වාමි පුරුෂගේ මුරණ්ඩු තීරණ, බිරිඳගේ මුරණ්ඩු තීරණ බලපාන්නේ ඒ ස්වාමි පුරුෂයාට හෝ ඒ බිරිඳට විතරක් නෙමෙයි, දරුවන්ටත් බලපානවා. ෆරාවෝගේ මුරණ්ඩු ගති පැවතුම බලපෑවේ ඔහුට විතරක් නෙමෙයි, ඔහුගේ මුළු ජනතාවටම බලපෑවා වගේ අපිටත් අපි ගන්න මුරණ්ඩු තීරණ නිසා, සිත් වෙනස් කරගන්නට බැරි අපේ තත්වයන් නිසා අපිව විනාශ විතරක් නෙමෙයි විනාශ වෙන්නේ, අපේ මුළු පවුලමත් විනාශ වෙනවා. ඒ නිසා ඔබ වෙනස් වෙන්නට ඕන. ඔය ඉන්න තැනින් වෙනස් වෙන්නට ඕන. ඔබ දකින්නවා නම් මං යන මාර්ගය වැරදි, මම මේ කරන දේ වැරදි, මම ගත්ත මේ තීරණය වැරදි, මේ තීරණය නිසා මගේ මේ මුරණ්ඩුකම නිසා මං විතරක් නෙමෙයි මගේ දරුවොත් පීඩා විඳිනවායි කියන දේ ඔබට දැනෙනවා නම්, එය දකින්නවා නම් දැන්වත් වෙනස් වෙන්න. මේ චතාරික සමය තරම් සුදුසු කාලයක් නැහැ අපිට අපේ සිත් වෙනස් කරගන්නට ලැබෙන. ඒකයි ජොයල් දිවසිවරයා ආරම්භයේදීම කිව්වේ, සිත ඉරාගෙන දැන්වත් මා වෙත හැරියෙන්න කියලා. මගේ ශුද්ධ පියාණෙනි, මුරණ්ඩු වූ අපේ සිත් ස්පර්ශ කළ මැනව
වෙනස් නොවන අපේ සිත් ස්පර්ශ කළ මැනව ඔබහන්සේගේ හඬට සවන් දෙන අපිට, ඔබහන්සේගේ මඟ පෙන්වීම දකින අපිට වෙනස් කරගත යුතු අපේ ජීවිතය, වෙනස් කරගත යුතු අපේ හිත වෙනස් කර ගැනීමේ උදව් උපකාරය භාග්‍යය අපට ලබා දුන මැනව ආමෙන්. ජෙසු පිටයි.